කෝ ඔය කෑ ගහන එක නවත්තලා පොත් අරගෙන ලියාගනින්න. අද පාඩම තමයි සමාස. මොකද්ද මිස් කිව්වේ? මාතෘකාව සමෝසද? මොකද්ද? සමෝස? තමුසෙද මේක සයිවර් කඩයක් වගේද පේන්නේ? මෙච්චර මේ බෝඩ් එකේ පොල් අකුරෙන් ලියලා තියෙනවා. ඒත් අහනවා සමෝසද කියලා. හිටපිය තොට සමෝස පෙන්නන්න. මුන්ට අපිව දැන් විහිළුවක් වෙලා තියෙන්නේ. පාඩම උගන්නද්දි තමුසේ කොහෙද ඔය බලන් ඉන්නේ? ආපහු මං කියන්නේ ඊළඟ පාර එවන්නේ මල් වාස් එක. හරි දැන් පොත් අරගෙන ලියා ගන්න ළමයි. අද පාඩම තමයි සමාස. මොකද්ද මිස් පාඩමේ නම කිව්වේ? සමෝසද? නෑ සමෝස නෙවෙයි සමාස. සයන්නයි මායන්නයි සයන්නයි. මං මේ බෝඩ් එකේ ලියලා තියෙන්නේ සමාස. ඈ? ඔය කවඩියා මොකද වටපිට බලන්නේ? හොඳ ළමයා වගේ බෝඩ් එක බලා ගන්න පුතේ. එම්මේ මිස්ට අද මොකක් හරි අසනීපයක්ද බං?